වෙල්කම් ටු අවියාටෙක්. ඔයාලටත් මේක තුල ඉන්නේ අවියාටෙක් එකෙන් ගේන තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් මම කලින් වීඩියෝ එකක් ගෙනාවා කොහොමද green card application එකේ දාන ෆොටෝ එක හරියටම හදාගන්නේ කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලා හැමෝම බලන්න ඇති කියලා. අපි අද බලමු කොහොමද green card එකට හරියට apply කරන්න කියලා. මේ link එකට ආවහම ඔයාලා වරන් එන මෙන්න මේ වගේ window එකකට ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා entry form begin entry කියලා කොළ පාට බටන් එක. ඉතින් ඔයාලා එන්න ඕනේ මෙන්න මේ begin entry කියන තැනට. ඊට පස්සේ ඒක ක්ලික් කරන්න. එතකොට ඔයාලා මෙන්න මේ වගේ authentication code එකක් අහන්න එනවා. හරියට මෙතන තියෙන එක බලලා capital simple බලලා හරියට මේ code එක මෙතන ගහන්න මේ විදිහට. හරි. සබ්මිට් කරාට පස්සේ ඔයාව අරන් ඉන්නේ මෙන්න මේ වගේ වින්ඩෝ එකකට. ඊට පස්සේ බලලා ඔයාගේ ඩීටේල්ස් ටික හරියටම මෙතන දෙන්න. මෙතන අහනවා last family name කියලා වගේ අග නමේ අග කැල් දෙන්න. ඊට පස්සේ ඔයාගේ first name එක ඊට පස්සේ middle name එක. සමහර අයගේ මීට වඩා තියෙන්න පුළුවන්. ඒ ටික බලලා හරියටම දාන්න. ඊට පස්සේ ඔයාගේ gender එක අහනවා male ද female ද birth date එක අහනවා මුලින්ම month එක. ඊට පස්සේ day එක ඊට පස්සේ year එක. ඊළඟට අහනවා city where you born කියලා ඔයා ඉපදුන town එක කොයි city එක මොකක්ද කියලා ඒක හරියටම බලලා දෙන්න. ඊට පස්සේ ඔයා ඉපදුන country එක ඒක හරියටම බලලා දෙන්න. එතකොට සමහර අය ඉන්න පුළුවන් ඉපදුන රට ශ්‍රී ලංකා නොවන අය. ඒ කට්ටිය බලලා ඒ තමන්ගේ රට හරියටම දෙන්න. ඊළඟ එකෙන් අහන්නේ ඔයා ඉන්නේ මේ program එකට valid country එකද කියලා. ඉතින් ඔයා ශ්‍රී ලංකාවේ ඉන්න මේක මොකද දෙන්නේ මේක yes කියන දේ තියලා ඉස්සරහට යන්න. ඊට පස්සේ ඔයා දෙන්න ඕනි ඔයා මම කලින් දාලා තිබ්බ වීඩියෝ එකේ විදිහට හරියට හදාගත්ත ඔයාගේ ෆොටෝ එක මෙතෙන්ට දෙන්න ඕනි. ඒ ෆොටෝ එක හරියටම හොයලා මෙතෙන්ට දාන්න. හරි. ඔයාගේ ෆොටෝ එක මෙතෙන්ට දැම්මට පස්සේ කිසි ඉෂුව එකක් නැත්තම් මේක මේ විදිහට පෙන්වනවා. ඊට පස්සේ මෙතන ඔයාගේ ඇඩ්‍රස් ලයින් ටික හරියටම දෙන්න ඕනි බලලා. මේ in care of කියන්නේ කාගේ යටතේද ඉන්නේ වගේ අහලා ඒකට මොකුත් දෙන්න අවශ්‍ය නැහැ. මෙතනට ඔයාගේ ඇඩ්‍රස් එක හරියටම බලලා මෙතනට දෙන්න. ඊට පස්සේ අහනවා මෙතන country where you live today කියලා. ඔයා දැනට ජීවත් වෙන රට මොකක්ද කියලා. දැන් ඔයාගේ personal address එක ශ්‍රී ලංකාව දාලා ඔයා දැනට ජීවත් වෙන ශ්‍රී ලංකාව නෙවෙයි නම් අනිවාර්යෙන් මේක මෙතන දාන්න. phone number එක හරියට දාන්න. සහ ඔයාගේ email එක හරියට දාන්න. මෙතන අහනවා ඔයාගේ highest of education you have achieved today. මෙතනදී ඔයාට දාන්න පුළුවන් ඔයා A level කරලා ඉන්න කෙනෙක් නම් S3ක් තියෙන කෙනෙක් නම් high school degree කියන එක. මෙතන මේ high school degree කියලා කියන්නේ අපේ A level එක. එතකොට තව එකක් ඔයාගේ A level S3ක් නැත්තම් අනිවාර්යයෙන්ම high school no degree කියලා දාන්න. මොකද ඔයා හිතනවා නෑ මේක අවුලක් නෑ කියලා. බැරිලත් ඔයා select වුණොත් ඔයාට මේක පෙන්වන්න විදිහක් නැති වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාගේ තියෙන education qualification එක හරියටම දාන්න. මොකද ඔයා බොරුවක් දැම්මොත් ඔයාට ඒක පෙන්වන්න විදිහක් නැති වෙනවා. ඒක වෙන්නේ තවත් කෙනෙක්ට තියෙන අවස්ථාව නැති වෙන එක. ඒ නිසා හරියටම මේක බලලා දාන්න. high school degree කියලා. ඊට පස්සේ ආනවා what's your current material status කියලා. මෙතන unmarried දාන්න සහ මෙතන කියන්න ඕනි married අයට නම් මෙතන married කියලා දාලා ඊට පස්සේ ඔයාගේ ඉන්න චිල්ලන්ලගේ එතකොට wife ගේ ඒ details set කරන්න වෙනවා. ඒ කට්ටියගෙත් මේ form එක fill කරපු විදිහටම එයාලගේ photo එකත් එයාලගේ photo එකයි එයාලගේ full details set කරන්න තියෙනවා. ඊට පස්සේ submit කරන්න. එතකොට ඔයා add කරලා තියෙන සියලුම details මෙතන පෙන්නනවා. ඔයාට මේකේ මොන හරි එකක් change කරගන්න ඕන අනිවාර්යෙන් පුළුවන් ඔයාට back වෙලා ගිහිල්ලා මේක ආයෙත් change කරගන්න. ඊට පස්සේ අන්තිමේ තියෙනවා submit කියලා button එක. ඔයාගේ details ඔක්කොම ටික හරිනම් ඔයාට ගන්න තියෙන මේ විදිහට submit කරන්න. එතකොට මෙතන පෙන්නනවා ඔයාගේ submission confirmation entry received කියලා message එකක්. මෙතන මේ තියෙන window එක ඔයාලට පෙන්නන ඇති දකුණු පැත්තේ උඩින් තියෙනවා print කියලා button එකක්. එකෙන් print කරගන්න පුළුවන් නම් මේක PDF එකක් ඔය විදිහට ගන්න. එහෙම නැත්නම් මේකේ screenshot එකක් නැති වෙන්න අරන් තියාගන්න. ඔයාගේ phone එකෙන් හරි clear එකක්. මොකද
මේක අනිවාර්යෙන්ම ඔයාට ඉදිරියේදී වැදගත් වෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලගේ green card application එක හරියටම fill කරගන්න. ඉතින් මං හිතනවා ඔයාලා දැන් දැනගන්න ඇති කොහොමද හරියටම green card එකට apply කරන්න කියලා. එහෙනම් හැම කෙනෙක්ටම සුබ පතනවා. congratulations කියලා. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් ඊළඟ දවසේ හම්බෙමු.